ආයුබෝවන් යාළුවනේ බණ්ඩාරල හීල්ලොයි පාරේ මධ්‍ය මහා විද්‍යාලයට ආසන්නයේ තියෙන මේ ජූස් බාර් එකට මට යන්න ලැබුණේ හම්බෙන්. ඉතින් මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුනේ මේ ජූස් බාර් එකේ තිබුණ හිත ඇදගන්න පෙනුමයි ඒ වගේම ජූස් බාර් එකේ තිබ්බ පිරිසිදුකමයි. ඒ වගේම තමයි ජූස් එකේ රසත් ඊට දෙවෙනි වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා ගිහලා බලන්න, බීලා බලන්න. රසයිද නැද්ද කියලා පාලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. තවත් අයට බලා ගන්න channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක share කරන්න.